හරි මම අද ආවේ ඔයාලට සුපිරි ට්‍රික්ස් එකක් ගැන කියන්න. ඒක ට්‍රික්ස් එකක් කියන්නේ ඒක අපටත් ලොකු ආරක්ෂාවක් අපේ ෆෝන් එකට. මොකද අද වෙනකොට කොහොමත් ඉතා වටින ජංගම දුරකථන තමයි හැමෝගෙම අතේ තියෙන ස්මාර්ට් ෆෝන්. හරිද? සාමාන්‍ය පොඩි ළමයෙක් ෆෝන් එක පොඩ්ඩක් කිල්ලුවම අපි දෙන්න ඉතින් එකපාරට දෙන්න කැමති නෑනේ. කල්පනා කරලා බයෙන් මෙයා මොනව කූරු ගායිද මොනව කරයිද කියන එක අපිට තීරණයක් ගන්න බැරි නිසා ඉතින් අර නොදී බැරි කමඩ තමයි අපි ෆෝන් එක දෙන්නේ. මම ඒකට විසඳුමක් හොයාගත්තා. මෙන්න මේ විදියට අපි මේ ෆෝන් එකේම තියෙන්නේ අපිට ඇප් එකක් මුකුත් භාවිතා කරන්න ඕනේ නැහැ. මේ මං කියන විදියට සෙටින් හදලා මේ අපි ඕන පොඩි ළමයෙකුට ෆෝන් එක දුන්නාට පස්සේ පොඩි ළමයාට අපේ ෆෝන් එකේ කිසිම සෙටින් වල හරි අපේ ගැලරි තියෙන දෙයක් හරි එයාට ඩිලීට් වෙන්න අත්පරදීමක් වෙන්න සිද්ධ වෙන්නේ නැහැ. අපි කෙලින්ම කියනවා නම් අපි එයාට YouTube එක දාලා දුන්නොත් එයාට YouTube එක පමණයි පාවිච්චි කරන්න පුළුවන්. එයාට එතනින් එහාට යන්න බෑ. ඔන්න ඕකයි ඇත්ත. හරි අපි බලමු එක කොහොමද කරගන්නේ කියලා. ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ සෙටින් වලට. සෙටින් වලට ගිහිල්ලා ඔයා බලන්න ඔයාගේ ෆෝන් එකේ සිකියුරිටි සෙටින් කොතනද තියෙන්නේ කියලා. දැන් මේ ෆෝන් එකේ නම් මේ මෙතන ලොක් ස්ක්‍රීන් ඇන්ඩ් සිකියුරිටි කියලා තියෙනවා. මම එතන ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඊළඟ පිටුව වරුණාම ඔයා චෙක් කරලා බලන්න ඒකේ අද සිකියුරිටි සෙටින් තියෙන කොතනද කියලා. දැන් මේක නම් මේ පේන්න මෙතන තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරගන්නවා. right. අද සිකියුරිටි සෙටින් වරුණාම ඒක පහළට යන්න. මේ පහළට ගියාම උඩ පේන්න තියෙනවා පින් වින්ඩෝස් කියලා. දැන් මගේ එක නම් ඒක ඔන් කරලා තියෙන්නේ. දැන් ඔයාගේ ඒක ඔන් වෙලා තිබුණ නැත්නම් ඔයා මේක මෙතන මේ ටික් එක දාලා ඔන් කරගන්න. එච්චරයි අපිට කරන්න තියෙන්නේ. හරි. අපි දැන් මෙතනින් අයින් වෙමු. ඊට පස්සේ දැන් අපි හිතමුකෝ දැන් අපි ළමයෙකුට දැන් ෆෝන් එක දැන් මාමේ හරි අයියේ හරි නැන්දේ හරි අම්මේ හරි තාත්තේ හරි කියලා දැන් ඉල්ලනවනේ පොඩි ළමයා ෆෝන් එක. අපි මොකද්ද කරන්නේ? ඉස්සෙල්ලා ප්ලේ කරනවා YouTube එක. පොඩ්ඩක් බලා ගන්නකො කරන විදිය. YouTube එකේ අපි ගමුකෝ කාටුන් එකක් හිතමුකෝ ටොම් ඇන්ඩ් ජෙරි කියලා. හරි. ටොම් ජෙරි කියලා ගන්නකොට එන්න ඕන. කනෙක්ෂන් පොඩ්ඩක් ඉන්න මගේ ඉන්ටර්නෙට් ඔෆ් කරලා ඒක ටොම් ඇන්ඩ් ජෙරි ගහුවට පස්සේ මේක ටොම් ඇන්ඩ් ජෙරි කාටුන් එකක් පොඩ්ඩක් ප්ලේ කරලා ෆෝන් එක ඔෆ් කරන්න. හරි දැන් ඔක චුට්ටක් ප්ලේ වෙන්න ඇරලා හරි ඇති දැන් ඔයාක ඔෆ් කරන්නකෝ. හරි YouTube එකමුත් අයින් වුණා. හරිද? ඔන්න දැන් ඉතින් අපි ළමයාට ෆෝන් එක දෙන්න තමයි හදන්නේ. දැන් කොහොමද අපි ළමයාට ෆෝන් එක දෙන්නේ? ඔයා බලන්න මේ ඔයාගේ ෆෝන් එකේ යටම තියෙනව නේද බටන් තුනක්. මැද හෝම් බටන් එකයි දකුණු පැත්තේ බෑක් බටන් එකයි වම් පැත්තේ රීසන්ට් කියන්නේ අපි කරන ක්‍රියාවන් ඒ බටන් එකේ තමයි රැඳිලා තියෙන්නේ. ඒ කියන්නේ අතීතය, හිස්ටරිය ඒ වගේ තමයි. දැන් අපි YouTube එක ක්ලික් කරානේ දැන් ප්ලේ කරානේ. අනිවාර්යයෙන්ම YouTube එක තමයි අන්තිමට රැඳිලා තියෙන්නේ. ඒක නිසා තමයි YouTube එක ප්ලේ කරලා නවත්තන්න ඕනේ. අපි දැන් මේ කොනේ වම් අත පැත්තේ කොනේම යටම තියෙන රීසන්ට් බටන් එක ක්ලික් කරමු. දැන් පේනවනේ මේවට YouTube එක තමයි අන්තිමටම තියෙන්නේ. ඔයාට පේනවද මෙතන මම මෙන්න මේ highlight කරන තැන මේ එතන තියෙනවා පින් එකක අයිකන් එකක් සලකුණක් මේ මෙතන දකුණු පැත්තේ පහළම බලන්න මම මෙතන ඔන්න ලකුණු කරන්න. අපි දැන් අතන අර පින් වින්ඩෝස් ඔන් කරලා තියෙන නිසා තමයි මෙතෙන්ට මේ පින් එකක් හැඩයක් ලාංඡනයක් කටලා තියෙන්නේ. දැන් අපි ළමයාට ෆෝන් එක දෙන්න කලින් අපිට තියෙන්නේ මේ පින් එක උඩ ක්ලික් කරනවා. අපි ක්ලික් කරගමු. right. ඊට පස්සේ මෙයා මගේ pop up window එකක් එනවා. මෙයා කියනවා enable pin windows. This keep the app
in view until you unpin it. මේක අපි unpin කරනකම්ම මේ විදිහට තියෙනවා කියලා තමයි එයා කියන්නේ. ඒ කියන්නේ අපි දැන් ගහලා අර කටුවක් ගහලා දෙනවා වගේ තමයි වෙන දෙයක දිග අර ගන්න බැරි වෙන්නේ. දැන් එයා කියන්නේ අපි unpin කරනකම්ම මේක දිගටම මේ වින්ඩෝ එක පින් වෙලා තමයිලු ෆෝන් එකට තියෙන්නේ. හරි. දැන් ඉතින් මෙතනම කියලා තියෙනවනේ ඒවට unpin කරගන්න විදිය පොඩ්ඩක් බලන්නකෝ. To unpin app, touch and hold recent and back button at the same time. මේකට මේ රූප තටහනේ පොඩ්ඩක් වෙන්නලා තියෙනවා පේනවනේ. එයා කියලා තියෙන්නේ. ඔයාට මේක දැන් unpin එක නැති කරන්න නම් recent button එකයි back button එකයි එකවර ක්ලික් කරන්නලු. එතකොට unpin වෙනවලු. දැන් ඔන්න අපි pin කරේ අර විදියට දැන් unpin කරනවා නම් කරන්න ඕන මේ බටන් දෙක එකවර ක්ලික් කරනවා. මේක ඕකේ එක දැන් එවුවට පස්සේ මෙයා පින් වෙනවා. රයිට්. ස්ක්‍රීන් පේනවනේ. මෙතන highlight වෙනවා. රයිට්. ස්ක්‍රීන් පිනට කියලා වැටුණා. ඔන්න දැන් එයාට පුළුවන් ඕන තරම් මෙයාට YouTube එකේ ඕන තැනකට යන්න පුළුවන්. දැන් ඉතින් එයාට මේ home button වැඩ කරන්නේ නැහැ. දැන් පේනවනේ pop windows එකට නෝ. ඒක recent එයාට වැඩ කරන්නේ නැහැ. එතකොට එයාට අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ උඩ සෙටින් වලට යන්න බෑ. දැන් මොකුත් එයාට වෙන කරන්න බෑ. එයාට පුළුවන් YouTube එකේ ඕනම දෙයක් කරන්න. YouTube එක අපිට මොනව කරත් කමන්නේ නැහැ. එච්චරයි. ඔන්න ඕක තමයි මම හොයාගත්ත විදිය. හැබැයි මං හිතනවා මේක සෑහෙන්න වටී කියලා ඔයාලටත්. මොකද පොඩි ළමයි කියන මොකද මට විතරක් පොඩි ළමයි ඉන්න එකක් නෙවෙයි. අපි සමස්ත හැමෝටම පොඩි ළමයි ඉන්නවා. අපිට නැතුණත් අපි යන දඩක වුණත් පොඩි ළමයි මාමේ ෆෝන් එක පොඩ්ඩක් දෙන්නකෝ අරක බලන්න මේක බලන්න කියලා දෙනවනේ. ගොඩක්ම ඉතින් YouTube ම තමයි. මොකද පොඩි ළමයින්ට අදාළ නැහැනේ. Facebook YouTube එකම තමයි පොඩි ළමයින්ට අදාළ වෙන්නේ. ඒක නිසා මේ ට්‍රික්ස් එක ඕගොල්ලන්ට ඉතාලම වටින ට්‍රික්ස් එකක් වෙයි. ඕන ළමයෙකුට ෆෝන් එක දෙන්න කලින් මේ විදියට කරලා ෆෝන් එක දෙන්න. හරි දැන් අපි බලමු කොහොමද මේක ඉස්සෙල්ලා unpin කරන්න කියලාත්. අපි පින් කරලානේ තියෙන්නේ. හරිද? දැන් ඔන්න unpin කරනවා. එකපාර දැන් ෆෝන් එකට ඇඟිලි දෙක අරගෙන ස්ක්‍රීන් මේ රීසෙට් බටන් එකටයි බෑක් බටන් එකට ඇඟිලි එක තියාගෙන දැක්කනේ ස්ක්‍රීන් unpinned කියලා වැටුණා. දැන් ඉතින් ඔයාගේ ෆෝන් එකේ දැන් වැඩ කරන ඕනම එකක්. හරිද? දැන් අපි බලමු කොහොමද මේ හෝම් බටන් එක වැඩ කරනවද කියලා. දැන් වැඩ කරනවා. දැන් කියන්නේ ඔයාගේ ෆෝන් එක සාමාන්‍ය තත්ත්වයට එනවා. ඉතින් ඔන්න ඔය හරි ලේසි දෙයක් තියෙන්නේ කරන්න. ඉතින් ඕගොල්ලෝ මම හැම කෙනෙක්ටම ඕක වැරකමක් වෙන්නේ නැහැ. මම හිතනවා මේක හොඳට වටී කියලා. මේ මගේ වීඩියෝ එකට කැමති නම් ඉතින් ෂෙයා කරන්න, ලයික් කරන්න, subscribe button එක නම් ඉතින් අනිවාර්යයෙන්ම ඔබන්න. ඉතින් එහෙම සබ් එකක් දුන්නොත් තමයි අපිට මේ වීඩියෝ දිගටම කරන්න හිතෙන්නේ. ඉතින් නැත්තම් මේ වීඩියෝ අපි කරලා ඔරුවට ඔන්ලයින් දානවා. අපිට කිසිම ගැම්මක් නැහැ. ඉතින් ගැම්මක් එන්නේ ඔයගොල්ලෝගේ සබ් එකක් දුන්නොත් තමයි. ඉතින් හරි එහෙනම් ගිහිල්ලා එන්න නැවත හමු.